සුබ දවසක් කියලා ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මధు ස්වීට් හෝම් YouTube channel එකට. ඔයාලට පේනවා ඇති මේ තියෙන මොනවද කියලා. මේ තමයි ටුටි ෆෘටි. ගොඩක් වෙලාවට ගෙදර කේක් හදනකොට උනත් අපි ගන්න ටුටි ෆෘටි කඩේනේ. ඉතින් මං අද ඔයාලට කියලා දෙනවා කේක් එකට ඩෙසර්ට් එකට පාවිච්චි කරන්න පුළුවන් මේ ටුටි ෆෘටි ගෙදරදිම ලේසියෙන්ම හදාගන්න කොහොමද කියලා. ඉතින් ටුටි ෆෘටි හදන්නේ සාමාන්‍යයෙන් පිටරටවල් වල නම් පාවිච්චි කරනවා. අපි කියන අර පුහුල් කියන පුහුලුත් පාවිච්චි කරනවා. ඉතින් ඒ වුණාට ඉන්දියාව ලංකාව වගේ රටවල් පාවිච්චි කරනවා. මේකට අපිට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් ගස් ලැබු. ඉතින් මම අද ඔයාලට කියනවා ගස් ලැබු වලින් කොහොමද ලේසි විදිහට හරි විදිහට මේක හදන්නේ කියලා. ඉතින් අපි බලමු අපි මේ ටුටි ෆෘටි කොහොමද ගෙදරදී රස විදිහට හදාගන්නේ කියලා. ඉතින් අද අපේ ටුටි ෆෘටි ටික අපිට හදන්න මම අරගෙන තියෙනවා මේ වගේ ලපටි, ඒ කියන්නේ ඉදිච්ච නැති ගස් ලැබු ගෙඩියක්. සීනි අවශ්‍ය පමණ, වැනිලා තේ හැන්දා, ඒ වගේම පාට කීපයක් මම අරගෙන තියෙනවා. මේවා ආහාර වර්ණක. ඉතින් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ මේ ගස් ලැබු ගෙඩියේ තාම කිරි ගතිය තියෙනවා. ඉතින් ඒක නිසා මුලින්ම කරන්න ඕන මේ කිරි ටික අයින් කරගන්න එක. මම දැන් මේ වගේ පිඟානක් අරගෙන මේ විදිහට මේකේ තනින් තනට යාන්තමට අර හූර ගන්නවා වගේ යන්තම් පිහිපාරවල් කීපයක් ගහ ගන්නවා. ඉතින් මේ විදිහට මේ අපේ ගස් ලැබු මේ වගේ ගස් ලැබු ගිරියේ හැම පැත්තකම මේ විදිහට ඉරියන්ද ගන්න ඕන. ඊට පස්සේ අපි දැන් මේ කිරි ටික ඔක්කොම බේරලි ඉවරනකම් අපි දැන් මේ ටික මෙහෙම ටිකක් වෙලා තියමු. සාමාන්‍ය මේවා ගොඩක් කට්ටිය කියලා දෙන එක කියලා දෙන්නේ නැහැ. ඉතින් ඔයාලා බලන්න ඇති මම අමුද්‍රව්‍ය කියනකොටත් මේකේ බර කිව්වෙත් නැහැ, සීනි කොච්චරක් ඕන කිව්වෙත් නැහැ. ඉතින් මම මේ ප්‍රමාණ කියන්නම්. ඇත්තටම ප්‍රමාණ කියන වෙලාවක් තියෙනවා. මොකද අපි මේ ගස් ලැබු ගෙඩියේ මේ ගෙඩිය දැන් අපි මැනලා ගන්න බරට නෙවෙයි අපි සීනි ගන්නෙ. ඉතින් මම ඒ වෙලාවේදී ඔයාලට කියන්නම් මෙන්න මෙච්චරක් අපි සීනි ගන්න ඕන, සීනි කිරන්න ඕන කොයි විදිහටද කියලා. ඉතින් අපි දැන් මේක මේ විදිහට ටිකක් තියෙන්න දෙමු. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති අපේ මේ පැපෝ ගෙඩිය කිරි මේ විදිහට ඇවිල්ලා බේරලා මේක දැන් අතර වෙලා තියෙන්නේ. ඉතින් අපි ඊට පස්සේ මේක හොඳට මේ විදිහට පොළ කැලේ වෙන හොඳට පිහද ගන්න ඕන. මේ විදිහට පීද ගත්තට පස්සේ මම දැන් කරන්නේ අපේ මේ ගෙඩිය මේ විදිහට ලෙලික අයින් කර ගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති අපි දැන් මේකේ ලෙලි අයින් කර ගන්නකොට උනා ලෙලි ටික කපනකොට උනත් අපි මේ ගෙඩියේ තියෙන කිරි ගතිය නැහැ. කියන්නේ කිරි ගතිය තිබ්බත් මේ ගොඩාක් අඩුයි කිරි ගතිය. ඒක නිසා තමයි අපි කලින් අර විදිහට මේ පිහියෙන් යන්තම් ඉරියන්දලා මේකේ තියෙන කිරි ටික අයින් කරගත්තේ. එහෙම නැත්නම් මේකේ කිරි ගතිය තියෙනකොට මේ කිරි හැම තැනම ගෑවුනහම අපිට මේක රෙදි ගහ ගන්නවත් හරි අමාරුයි. දැන් මේක මේ විදිහට හොඳට ලෙලි ගහගත්තට පස්සේ මම දැන් මේක මේ විදිහට කපා ගන්නවා. දැන් ඇට ටික අයින් කරගන්න ඕන. ඉතින් මේ විදිහට ඇට ටික ඉවත් අයින් කරගත්තට පස්සේ මම දැන් මේක මේ වගේ පොඩි පටි වලට කපා ගන්නවා. ඊළඟට අපි ඔයාලට පේනවා ඇති මේ පැපල් ගෙඩියේ මැද මේ විදිහට තියෙනවා. අපි මේ මැදත් මේ විදිහට පිහියකින් කපලා අයින් කරගන්න ඕන. මෙන්න මේ විදිහට පොඩ්ඩක්වත් නැති වෙන විදිහට මේ මැදේ පොඩ්ඩක්වත් නැති වෙන විදිහට අපි මේක කපන්න ඕන. අපි දැන් මේ විදිහට අපි ඊටු කැල ටිකත් කපා ගමු. ඉතින් මේ විදිහට අපි මැද ඔක්කොම ටික සුද්ධ කරගත්තට පස්සේ දැන් අපි මේකේ පොඩි කැලි කපා ගන්න ඕන. දැන් අපි මේකෙන් පොඩි කොටු කපා ගන්න ඕන.
ගොඩක් ලොකු කොටු කපා ගන්න එපා. අපි සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් භාගය වගේ ප්‍රමාණයේ කොටු තමයි කපා ගන්න ඕන. අපි මේ විදිහට අපි අනිත් කෑලි ටිකත් පොඩි පොඩි කොටු වලට කපා ගමු. ඔන්න ඉතින් අපි දැන් මේ විදිහට පොඩි පොඩි කෑලි වලට මේ ටික කපා ගත්තා. දැන් තමයි අපි මේකේ බරට මැන ගන්න ඕන. ඉතින් ඒ බරට හරියන විදිහට තමයි අපි අපේ සීන් ටිකත් මැන ගන්න ඕන. ඉතින් අපි දැන් බලමු අපේ මේ ගස් කඩු ටිකේ කොච්චරක් තියෙනවද කියලා බර. ඔන්න ඉතින් අපේ මේ කපාගත්ත ගස් ලැබු ටිකේ බර තියෙනවා ග්‍රෑම් 480ක්. ඉතින් අපි දැන් මේ බරට හරියන විදිහට තමයි අපි සීනි ගන්න ඕනේ. ඒ කියන්නේ අපි දැන් මේකේ ග්‍රෑම් 500ක් තිබ්බේ. දැන් අපේ තියෙන අද ග්‍රෑම් 480යි. ඉතින් ඒක නිසා අපි සීනිත් ගන්න ඕන ග්‍රෑම් 480යි. ඊට වඩා වැඩියෙන්වත් අඩුවෙන්වත් නෙවෙයි. අපි සීනිත් ග්‍රෑම් 480ක් හරියට මැනලා ගන්න ඕන. දැන් ඔයාලගේ ගෙඩියේ කපලා ඉවරනාට පස්සේ ග්‍රෑම් 500ක් තිබ්බේ. ඒකෙම එහෙනම් ඉතින් ඔයාලා ගන්න ඕන සීනි ග්‍රෑම් 500ක්. ඉතින් අපි දැන් ඒ ගානට සීනිත් අරගමු. ඔන්න ඉතින් අපි අපේ සීනි ටිකත් ඒ ගානටම කිරා ගත්තා. ඉතින් මම දැන් වතුර භාජනයක් ටිකේ තියාගෙන ඒක උණු කරගත්තා. මේ උණු වෙච්ච වතුර භාජනයේට මම මේ විදිහට අපේ පාගත්ත ගස් ලැබු ටික දාගන්නවා. ඉතින් අපි දැන් මේ ටික විනාඩි 4-5ක් විතර තඹ ගන්න ඕන. තඹ ගන්න කියන්නේ මේක ගොඩාක් තඹ ගන්න නැහැ. වාගෙට වගේ ඔයාලා දන්නවා මේක විනිවිද පේනවා. අපි සාමාන්‍යයෙන් පුහුණු දෝසි හදනකොට අපි මේ පුහුණු දෝසි හදනකොට අපි ඒකේ කැලරි ටික මේ විදිහට උණු වතුරෙන් තඹ ගන්නවා. ඉතින් අපි මෙතනදිත් කරන්නේ ඒ වගේ දෙයක් තමයි. ඉතින් අපේ ගස් ලැබු කැලරි ටික මෙන්න මේ වගේ මේ ගානට ආවට පස්සේ අපි ඒ ටික බා ගන්න ඕන. දැන් මම මේක වතුර ටික පෙරෙන්න මේ විදිහට දාලා තියෙනවා. අන්තිම මම දැන් භාජනයකට අපේ සීනි ටික දාගත්තා. ඊළඟට මම ඒකට වතුර මිලිලීටර් 500කුත් මේ විදිහට එකතු කරගන්නවා. දැන් අපි මේක ලිපොන් කරලා අපේ මේ සීනි ටික දිය වෙනකන් රත් කරගන්න ඕන. ඉතින් අපේ සීනි ටික දැන් හොඳටම දිය වෙලා තියෙන්නේ. ඉතින් මම මේ වෙලාවට දැන් වෙල්ල තේ හැන්දක් එකතු කරගත්තා. ඒක හොඳට කවලම් කරගත්තට පස්සේ මම දැන් වතුර බේරෙන්න දාගත්ත අපේ ගස් ලැබු ටිකත් මේ විදිහට එකතු කරගත්තා. දැන් අපි මේ ටික හොඳට තඹ ගන්න ඕන මේ සීනි පැණි එකේ දාලා. ඉතින් දැන් අපේ මේ පැණි එකේ අපි මේක තියාගත්ත ඇති. මම ඔයාලට මේකේ පදම පෙන්නන්නම්. අපි මේ විදිහට කෑල්ලක් අරගෙන ඒක මේ වගේ පොඩි කරාම හොඳටම පොඩි වෙනවා නම් අපේ පදම හරි. මම දැන් මේ අපේ ලිපනිවා ගත්තා. මම දැන් මේක බා ගන්නවා. ඉතින් මම ඊට පස්සේ මේ ටික මේ විදිහට අරගෙන විදිහට කෝප්පෙන් කෝප්පෙට දා ගන්නවා. ඔයාලට පුළුවන් ඔයාලගේ ගෙදර තියෙන කැමති භාජනයකට මේ ටික දාගන්න. ඉතින් අපි මේකට මේ කෑලි ටික විතරක් නෙවෙයි හදාගත්ත අපේ සීනි පැණි එකක් දාගන්න ඕන. ඊළඟට මම මේවට මේ විදිහට වර්ණ පොඩ එකතු කරනවා. ඔයාලට මේකෙදි ඔයාලා කැමති පාටක් එකතු කරගන්න පුළුවන්.
ඉතින් අපි මේ විදිහට ඔයාලා කැමති විදිහට පාට් එක එකතු කරගත්තට පස්සේ අපි දැන් මේක අපේ මේ පාට් එක හොඳට උරා ගන්නකම් පැය 12ක් තියන්න ඕන. ඉතින් අපි පැය 12කට පස්සේ බලමු අපේ මේ ටූටි ෆෘටි වල තත්ත්වය කොහොමද කියලා. ඔන්න ඉතින් මේ තියෙන්නේ පැය 12කට පස්සේ අපේ ටූටි ෆෘටි ටික හරියට පේනවා. දැන් මේකේ හොඳට පාට උරාගෙන තියෙනවා. ඉතින් අපි දැන් මේ ටික මේ විදිහට මම දැන් කොළ දෙකක් දාගෙන තියෙනවා. මේවා පත්තර කොළ නෙවෙයි. පත්තර කොළ මේවට දාගන්න එපා. ඔයාලා දන්නවා පත්තර කොළ වල තියෙන රසායනික දේවල් අපිට හොඳ නැහැ. ඉතින් ඒක නිසා පත්තර කොළ පාවිච්චි කරන්න එපා. ඔයාලා ගාව තියනවා නම් සර්වියට් පේපර් ඔයාලට පුළුවන් සර්වියට් පේපර් උඩට මේ ටික දාගන්න. ඉතින් අපි මේ විදිහට වතුර ටික බීරලා අරගෙන මේකට දාගමු. මේ විදිහට දාගත්ත පස්සේ මම මේක උඩින් මේ විදිහට තියලා යන්තම් මේ විදිහට පිට මාතු කරගන්නවා. මේක ගොඩක් අද කරන්න එපා. ඉතින් මේ විදිහට පිට මාතු කරගත්තට පස්සේ මම මේ කෑල්ල ටික මේ විදිහට රෙද් කෑල්ලක් උඩට දාගන්නවා. ඉතින් මම දැන් මේ ටිකත් මේ විදිහට දාගන්නවා. ඉතින් අපි අපේ අනිත් පාට ටිකත් ඔක්කොම මේ විදිහට තෙත මාතු කරලා රෙද්දක් උඩට දාලා අපි මේක අවුවේ තියන්නේ නැහැ. අවුවේ තියන්නේ නැතුව මද පවනේ වේල ගන්න ඕනේ. ඉතින් අපිට පුළුවන් මේක ෆෑන් එකක් යට වගේ තියලා වේල ගන්න. ඔයාලා ගාව වේලන යන්ත්‍රයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒකේ අඩු උෂ්ණත්වයට එකට දාලා මේක හිමීට වේල ගන්න. අපි මේක අවුවේ තියන්නේ නැහැ. මොකද අවුවේ තිබ්බොත් අපේ මේ දාලා තියෙන ටුටි ෆෘටි වල පාට නැති වෙලා යනවා. අවුවට පිච්චෙනවා. ඒක නිසා අපි මේක මද පවෙන්නේ තමයි වේල ගන්න ඕන. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත අපේ ටුටි ෆෘටි ටික. ඉතින් මම නම් ටික වැඩිපුරත් එක්ක වේල ගත්තා. හරියට පේනවා ඇති. මේක හොඳට මේ විදිහට වේල ගත්තට පස්සේ අපිට තියාගන්න පුළුවන් කාලය වැඩි. ඉතින් ඔයාලත් මේක ගෙදරදීම හදලා බලන්න. අපිට ටුටි ෆෘටි දාලා කේක් හදා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා හදන ජෙලි එකට අයිස්ක්‍රීම් වගේ මේ වගේ අතුරුපස වලුණත් මේ ටුටි ෆෘටි එක අපිට එකතු කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට ඉස්සරහට අරගෙන එන්නම් ටුටි ෆෘටි දාලා හදාගන්න රෙසිපි මොනවද කියලා. ඉතින් ඔයාලත් මේක හදලා මොකද ගෙදරට ගේන ගස් ලැබුවේ නැත්නම් ගෙදර ගහේ තියෙන ගස් ලැබු ගෙඩියකින් මේක හදාගන්න හරිම ලේසි. වැඩි වියදමක් යන්නෙත් නැහැ. ගෙදරදී ලේසියෙන්ම ඉක්මනට හදාගන්න පුළුවන්. ඒ වගේම සෞඛ්‍ය ආරක්ෂිතයි. මොකද කඩේ තියෙන දේවල් වගේ නෙවෙයි. අපි ගෙදර හදාගන්න දේ අපිට හොඳටම විශ්වාසවන්තයි. ඉතින් ඔයාලා මේක අනිවාර්යෙන් try කරලා බලන්න. හදනකොට මොනවා හරි ප්‍රශ්නයක් මතුණා මට කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට උත්තර දෙන්නම්. ඉතින් මේ වගේ තවත් රසවත් වීඩියෝස් බලන්න ඕන නම් කෑම හදන විදිය දැනගන්න ඕන නම් අපිත් එක්ක දිගටම රැඳී ඉන්න. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාන්න. තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපිට ඔයාගේ වැදගත් කමෙන්ට් එක අනිවාර්යයෙන්ම වැදගත්. ඒක නිසා ඔයාගේ වටිනා කමෙන්ට් එකත් පල්ලෙහෙන් දාගෙන යන්න අමතක කරන්න එපා. ආයිත් මේ වගේ රස කෑම වීඩියෝ එකකින් ඔයාලා හමු වෙන්න. ඔයාලට සුබ දවසක්.